හැමදාම විසික් කරන දෙයක් පාවිච්චි කරලා ඔන්න අද අපි අලුත් රසවත් කෑමක් හදන්න තමයි ලෑස්ති වෙලා ඉන්නේ. ඒ තමයි මඤ්ඤොක්ක ලෙලි මාළුව. මඤ්ඤොක්ක සුද්ධ කරලා අපි අනිවාර්යයෙන්ම මඤ්ඤොක්ක ලෙලි ඉස්සර විසික් කරන්නේ නේද? ඔන්න දැන් ඉතින් මඤ්ඤොක්ක ලෙලි විසික් කරන්න ඕනේ නැහැ. අපිට පුළුවන් එකකින් රස මාළුවක් හදා ගන්න. අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මඤ්ඤොක්ක අල ටික ගලවගෙන ඔන්න මං කෙලින්ම ආරව මඤ්ඤොක්ක අල ටික හොද ගන්න. වැස්ස නිසා මේ කාලේ ඇලි චුට්ටක් වතුර වැඩි. මං ඒ නිසා මෙහෙන් මඤ්ඤොක්ක අල ටික මේ විදියට හොදට හොද ගන්නවා. නංගියද මොනවද හදන්නේ? අද මඤ්ඤොක්ක වලින් වෙනස් කෑමක් හදනවා යාළුවා. අයිබෝවන් සුබම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අදත් අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝටම වැස්ස නිසා පොඩ්ඩක් අපිට තැන වෙනස් කරන්න සිද්ධ වුණා. ඒ වුණාට අපි පසුබට උනේ නැහැ. ඔයගොල්ලෝ වෙන අලුත්ම රෙසිපි එකක් අරගෙන ආවා. අද අපි හදන්නේ මඤ්ඤොක්ක ලෙලි මාළුවක්. එන්නකෝ අපි හදලා බලමු. ඔන්න මුලින්ම අපිට කරන්න තියෙන්නේ මඤ්ඤොක්ක අලවල පොතු ටික මේ විදිහට සුද්ධ කරගන්න එක. අපි මඤ්ඤොක්ක ලෙලි මාළුවක් අද හදන නිසා අපිට මඤ්ඤොක්ක අල ටිකක් වැඩිපුර ඕනි වෙනවා. මේ විදියට හොඳට පොතු ටික සුද්ධ කරගන්න. පොතු ඉවත් කරාට පස්සේ මම ආපහු මේ ටික හොඳට හොද ගන්නවා. ඊළඟට අපිට කරන්න තියෙන්නේ මේ පේන විදිහට මඤ්ඤොක්ක ලෙලි ටික ගලවලා අයින් කරගන්න. මේ පේන විදිහට හරියම ලේසියෙන් මේ ටික ගැලවෙනවා. අපි දැන් කලින් මේ ලෙල්ල අයින් කරලා හොඳට හොදගත්තානේ. දැන් මේකේ පොතු ටික අයින් කරගමු. ලෙලි ටික ඉවත් කරගත්තට පස්සේ අපිට තියෙන මේ විදියට හීනියට දිගට කපා ගන්න. ඊළඟට අපිට පුළුවන් අපි වෙන් කරගත්ත ලෙලි ටික මේ විදියට හීනියට කපා ගන්න. ඊළඟට අපිට කරන්න තියෙන්නේ මේ හීනියට කපාගත්ත මඤ්ඤොක්ක ලෙලි ටික තඹ ගන්න එක. මේ විදිහට වතුර ටිකක් වැඩිපුර තියාගන්න. අද අපිට ඕනි වෙනවා රතු ලුණු ගෙඩි 5-6ක් විතර. ඊළඟට අපි මිරිස් කරල් දෙකකුත් එකතු කරගන්නවා. ඒත් එක්කම අපිට ඕනි වෙනවා ලොකු ලුණු ගෙඩියක්. ඊළඟට අපිට ඕනි සුදු ලුණු ගෙඩියක්. ඊළඟට අපිට ඕනි වෙනවා රම්පේ සහ කරපිංචා. දැන් අපි වතුර ටිකක් දාලා මේ ටික හොදගමු. අපි පොල් ටික දාගෙන පොල් කිරි කෝප්ප 3ක් හදාගමු. අපිට මේකට ඕනි වෙනවා පොල් කිරි කෝප්ප 3ක් හෝ 4ක්. අපිට ටිකක් වැඩිපුර කිරි ඕනි වෙන්නේ අපි මේක හින්ද ගන්න කම්ම තියාගන්න නිසා. ඒ නිසා උගලන්ට පුළුවන් පොල් කිරි ටිකක් වැඩිපුර පාවිච්චි කරන්න. පළමු කිරිම ඕනි නැහැ. දෙවෙනි කිරි උනත් පාවිච්චි කරන්න පුළුවන්. මේ වෙද්දි මඤ්ඤොක්ක ලෙලි ටික හොඳට තැම්බිලා ඉවරයි. අපි මේකේ වතුර ටික පෙරලා අයින් කරගමු. ඊළඟට අපි වෙනම ඇතලියක් අරගෙන අපි තඹගත්ත මඤ්ඤොක්ක ලෙලි ටික දාලා ඒකටම කපාගත්ත රතු ලුණු, ඒ වගේම කපාගත්ත අමු මිරිස්, ඒ වගේම කපාගත්ත සුදු ලුණු ටික මේ විදියට එකතු කරගමු. ඊළඟට අපිට පුළුවන් මිරිස් කුඩු තේ හැන්දක්, ඒ වගේම ගම්බෙනිස් තේ හැඳි භාගයක්, කහ කුඩු තේ හැඳි කාලක්, 3-5 තේ හැඳි භාගයක්, උළුහල් තේ හැඳි කාලක්, ඒ වගේම කුරුඳු පොත්තක් එකතු කරගන්න පුළුවන්. ඒත් එක්කම අපි මෙතනදී රම්පේ සහ කරපිංචා එකතු කරගන්නවා. ඒ විතරක් නෙවෙයි අවශ්‍ය ප්‍රමාණයට මේ වෙලාවේදී අපිට පුළුවන් ලුණුත් එකතු කරගන්න.
ඉතින් ওই ටික ඔක්කොම එකතු කරාට පස්සේ අපි මේ ටික හොඳට කලවම් කරගමු. හොඳට කලවම් කරගත්තට පස්සේ අපිට පුළුවන් මේ වෙලාවේදී කිරි ටික එකතු කරගන්න. මුලින්ම මම කිරි පළමු සාරය එකතු කරනවා. ඊළඟට ඔන්න මෙතනදී දෙවෙනි සාරයත් මම එකතු කරගන්නවා. අපි මේක හොඳට හිඳ ගන්න ඕන නිසා කිරි කෝප 3-4ක් වගේ තමයි පාවිච්චි කරේ. හොඳටම ප්‍රමාණවත්. මේ පේන ගින්දර මට්ටමේ තියාගෙන අපි මේක විටින් විට හැඳිගා ගමු. ඉතින් ඔන්න මේ තියන්නේ විනාඩි කිහිපයකට පස්සේ අපේ මඤ්ඤොක්කලෙලි මහලුව අපිට පේන විදිහ. ඊළඟට අපිට මේකට ටෙම්පරාදුවක් අවශ්‍ය වෙන නිසා අපි ලෑස් වෙන්නේ ටෙම්පරාදුව කරගන්න. අබ තේ හැඳි 3 කාලක් වගේ එකතු කරගන්නවා. අබ ටික පිපිරෙනකොට අපිට පුළුවන් වේලුණු මිරිස් කරල් 2-3ක් වගේ මේ විදිහට කඩලා එකතු කරගන්න. ඒ ටික ටිකක් ටෙම්පරාදු වෙනකොට අපිට පුළුවන් අන්න ලොකු ලුණු ටික එකතු කරගන්න. මේ වෙලාවෙදි තමයි මම කරපිංච ටික එකතු කරගන්නේ. ටෙම්පරාදුව හැදලා ඉවරයි. අපි දැන් මේ ටික අපි මඤ්ඤොකලෙලි මහලුවට එකතු කරගෙන හොඳට කලවම් කරගමු. වැඩි වෙලා තියන්න අවශ්‍ය නැහැ. ටෙම්පරාදුව එකතු කරපු ගමන්ම ඔන්න තිබුණු පාට සුවඳ ඔක්කොම වැඩි වෙලා තියෙනවා. ඉතින් අපි දැන් මේක හිමින් සැරේ ලිපෙන් බාගමු. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි අපේ මඤ්ඤොකලෙලි මාළුව බොහොම පුංචි පියවර කිහිපයකින් රසවත් විදිහට හදාගත්තේ. ඉතින් හදද්දි මට හිතෙච්ච එකම දේ අපරාධිනි මෙච්චර කල් මේව විසික් කරේ කියලා නේද? ඉතින් අනිවාර්යෙන්ම ඔයගොල්ලොත් හදලා බලන්න. මම මේක ලස්සනට සරසුවා. අපි බලමු කොහොමද රස කියලා. ඔන්න ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත මඤ්ඤොකලෙලි මාළුව. හරිම සුවඳයි. ඒ වගේම ලස්සනට තියෙනවා. අපි බලමු රස කොහොමද කියලා. ඇත්තටම හරිම රසයි. නැකවත් කාලා බලන්න. ඇත්තටම හරිම රසයි නංගි. ඉතින් ඔයගලන්ට පුළුවන් මෙච්චර කාලෙ ඉවත දාපු මඤ්ඤොකලෙලි වලින් මේ විදිහට ලේසියෙන් පහසුවෙන් මාළුවක් හදාගන්න. ඒ විතරක් නෙවෙයි ඔයගලන්ට පුළුවන් ඔයගලගේ අදහස් අපිට ගන්න. අදට ගිහින් එන්න.